Welcome to Tech YouTube channel. සියලුම දෙනාට ආයිබෝන් කියලා පිළිගන්නවා අපේ New Tech YouTube channel එකට. ඉතින් යාළුවනේ ඔක කාලෙකින් වීඩියෝ එකක් අද ගෙනාවේ. ඉතින් දැන් ඉඳන් දිගටම වීඩියෝස් දෙන්න පටන් ගන්නවා. නමුත් තියෙන වැඩත් එක්ක ටිකක් බිසි වෙනවා. අද අපි වීඩියෝ එකට ගෙනාවේ Google Map එක use කරන්න දන්නේ නැති අය ගොඩ දෙනෙක් ඉන්නවා. ඉතින් Google Map එක ගැන කතා කරොත් Google Map එක කියන්නේ ගොඩක් අයට ලේසියි නැත්නම් පහසුවෙන්ම ඔයාලට ඕනම location එකකට යන්න පුළුවන්. ඒ වගේම කාගෙන්වත් අහන්න නැතුව අපිට ඕනම තැනකට යන්න හැකියාවක් තියෙන ඒ වගේම ගොඩක් උපයෝගී කරගන්න පුළුවන් map එකක්. ඉතින් ගොඩ දෙනෙක් මේක දන්නේ නැහැ. අපි කියලා බලමු මොකනවද අපිට Google Map එක ගැන කතා කරන්න තියෙන්නේ කියලා. ඒ වගේම ඔයාලට Google Map එක use කරලා වෙච්ච අකරතැබ්බත් ඇති ඒවත් අනිවාර්යෙන්ම comment section එකේ දාන්න. ඉතින් මගේ අතින් මිස් වෙනවා නම් මොනවා හරි ඔයාලා අනිවාර්යෙන්ම ඒක comment section එකේ දාන්නත් අමතක කරන්න එපා. ඉතින් ඔයාලා මුලින්ම Play Store ගන්න ඔයාලට මේ side එකෙන් මෙතනින් තියෙනයි ඔයාලට use කරන විදිය. මුලින්ම ඔයාලා Play Store එකට යන්න. සාමාන්‍යයෙන් ඕනම phone එක Google Map එක include වෙනවා. ඒ කියන්නේ Google Map එක අනිවාර්යෙන්ම phone එක තියෙනවා. Android phone එකක නම් ඒ වගේම Apple phone එකත් මේ විදියටම තමයි කරන්න තියෙන්නේ. ඉතින් ඔයාලා මුලින්ම Play Store එකට යන්න. Play Store එකේ Google Map එක update කරලා නැත්නම් මුලින්ම අපි update කරගන්න ඕනේ. ඉතින් ඔයාලා මෙතන ගහන්න Google Map කියලා. ඉතින් Google Map කියලා ගැව්වට පස්සේ ඔයාලට පෙනෙයි මෙතන Google Maps Google LLC වලින් තියෙනවා. ඉතින් මේක අප්ඩේට් කියලා තිබ්බොත් අනිවාර්යෙන්ම අප්ඩේට් දෙන්න. ඒ වගේම ඉන්ස්ටෝල් කියලා තිබුණොත් අනිවාර්යෙන්ම මේක ඉන්ස්ටෝල් කරගන්න. මොකද ඉන්ස්ටෝල් වෙන්නේ නැතුව අපිට Google Map එකෙන් කිසිම වැඩක් කරගන්න විදියක් නැහැ. අපි බලමු කොහොමද Google Map එක use කරන්නේ කියලා දැන් අප්ඩේට් වුණාට පස්සේ. ඉතින් Google Map එකෙන් සමහරක් වෙලාවට අකරතැබ්බත් වෙනවා. ඒ කියන්නේ අපි දන්නේ නැති පාරවල් වලින් ගිහිල්ලා පාළු පැති වල සමහරක් වෙලාවට අපි යන වාහනේ අපිට ය아가න්න විදියකුත් නැති වෙන අවස්ථා අනිවාර්යෙන්ම තියෙනවා. ඉතින් ඔයාලට පේනවා මෙතන Google Map කියන එක අප්ඩේට් වෙලා ඉවරයි. ඊට පස්සේ ඉන්ස්ටෝලින් වෙන ගමන් තියෙන්නේ ඒක ඕපන් කියලා මාක් එකකට ඊට පස්සේ අපි ඕපන් දෙමු. හරි. ඉතින් ඔයාලට මෙතනින් පේනවා ඇති Google Map එක අප්ඩේට් වෙලා ඉවරයි. අපි ඕපන් දුන්නාට පස්සේ ඔයාලට ඕපන් වෙන්නේ මේ විදියට. ඉතින් ගණන් ගන්න එපා මේකක් මම දාන් ඉන්නේ මගේ එකේ වොලියුම් අප් ඩවුන් බටන් වැඩ කරන්නේ නැති නිසායි. හරි. ඉතින් ඔයාලට පේන්නේ මේ විදියට. ඔයාලට ඉන්න ලොකේෂන් එකත් මෙතනින් පේනවා ඇති. ඔයාලගේ ලොකේෂන් එක පෙන්නන්නේ නැතිනම් ඔයාලා අනිවාර්යෙන්ම මෙන්න මෙතන තියෙන පොඩි රවුමක් ඔයාලට පෙන්නන. ඒ රවුම ඔයාලා ක්ලික් කරන්න. ක්ලික් කරලා පස්සේ ඔයාලට ඒක නොටිෆිකේෂන් එකේ මේ වගේ to continue turn on device location with Google location service කියලා මේකට okay දෙන්න. මේක okay දුන්නොත් තමයි ඔයාලා ඉන්න තැන හරියටම මුලින්ම පේන්න පටන් ගන්නෙ. හරි. ඉතින් මම නිගම්බුවේට නිගම්බුව තමයි මම ඉන්නේ. මම ඔයාලට උදාහරණයක් විදිහට මම අරගෙන පෙන්නන්නම් නිගම්බු හොස්පිටල් එක. ඉතින් මම ලොකේෂන් එක ඔයාලට අනිවාර්යයෙන්ම දැන් නිගම්බු හොස්පිටල් එකට මට යන්න ඕනේ. දැන් ඔයාලටත් යන්න අවශ්‍ය තැන ඔයාලා අනිවාර්යයෙන්ම මේ සිලෙක්ට් කරගන්න ඕනේ. ඊට කලින් ඔයාලා මෙන්න මෙතනින් ඔයාලට පේනවා ඇති පොඩි නිලි පාටින් අයිකන් එකක්. ඉතින් ඔයාලා මේක උඩ වන්න. මේක උඩ ගියාට පස්සේ ඔයාලට පෙන්නයි your location choose destination කියලා. your location කියලා කියන්නේ ඔයා ඉන්න තැන. දැන් ඉන්න තැනේ ඉඳන් ඔයාලට යන්න ඕනේ කොතනටද කියලා දානවා නම් your location එකේම කියන්න choose destination කියන එකට මට යන්න අවශ්‍ය නිගම්බු හොස්පිටල් එකට. මම නිගම්බු හොස්පිටල් කියලා ටයිප් කරන්න. නිගම්බු හොස්පිටල් කියලා ටයිප් කරද්දී ඔයාලට පේනවා ඇති මෙතන මේ විදිහේ ලොකේෂන් එකක් පෙන්නනවා. ඉතින් මේ නිගම්බු හොස්පිටල් එකේ මට යන්න ඕන මැප් එක තමයි මෙතන පෙන්නන්නේ. මෙතනින් ඔයාලට සිලෙක්ට් කරගන්න කියාවක් තියෙනවා. මේ අතරක් පෙන්වනවා ඔයාලට මෙතන යනකොට එක මාක් වෙන්නේ නැහැ. එන්න මෙතනින් ඔයාලට අතරක් පෙන්වනවා. ඉතින් ඒ කියන්නේ ඔයාලා වාහනයක යනවා නම් මේක ඉතින් මේ වාහනකයි බයික් එක යනවා මේක පබ්ලික් සර්විස් එක යනවා මේක පයින් යනවා මේක. ඉතින් මෙතන වලට වාහනයක් කියලා වෙනම පෙන්නලා තියෙන්නේ. දැන් හිතන්න ඔයාලා දුර ගමනක් යන කියලා ගන්නකො සමහරකට හයිවේ එකේ ඔයාලට යන්න කියාවක් තියෙනවා. ඒ වගේම බයික් හයිවේ එකට දාන්න බෑ. හයිවේ එක යන්න අවශ්‍ය නම් ඔයාලා අනිවාර්යයෙන්ම වාහනේ කියන එක සිලෙක්ට් කරගන්න. ඉතින් මම බයික් එක සිලෙක්ට් කරගන්නවා. සිලෙක්ට් කරගත්තට පස්සේ මට පෙන්න ඉතින් ස්ටාර්ට් දුන්නට පස්සේ මට පුළුවන් මම ඉන්න තැන ඉඳන් මට මේ Google Map එක බලාගෙන මට යන්න. ඉතින් මම ස්ටාර්ට් දීලා පෙන්නන්නම්. ස්ටාර්ට් දුන්නට පස්සේ ඔයාලට පේනෙයි මේ විදිහට මම ඉන්න තැන ඉඳන් යන විදිය. මේකට මම කාර් එකක් දාලා තියෙනවා. මේකට මාරු කරන්න. හරි. මෙතන ඔයාලට මුලින්ම ඔයාගේ ලොකේෂන් එකේ ඉඳන් ඔයාලට වම් පැත්තට එන්න ඕනේ. වම් පැත්තට ඇවිල්ලා දකුණට එන්න තියෙන්නේ. ඉතින් මේ විදිහට ඔයාලට පේනවා. ඒ වගේම ඔයාලට මෙතනින් බලා ගන්න කියාවක් තියෙනවා. යාළුවනේ යන විනාඩි ගාන පල්ලෙන් ඔයාලට සම්පූර්ණ දුර ඔතන කියන්නේ ඔයාගේ ලොකේෂන් එකේ ඉඳන් ඔයාලට යන්න අවශ්‍ය තැනට තියෙන දුර මේ වීඩියෝ එකේ දික්කේ ඔයාලා බලන්න අනිවාර්යයෙන්ම ඔයාලට ලොකු දැනුමක් ගන්න පුළුවන්.
ඒ වගේම මෙතනින් පල්ලෙයින් පේනවා ඔයාලට 4යි 11ට කියලා පේනවා තියලාව. ඒ කියන්නේ මම දැන් පිටත් වුණොත් මට 4යි 11 වෙද්දි මට නිකම් හොස්පිටල් එකට යන්න පුළුවන්. හරි. ඉතින් ඔයාලට මේන්ලි යන්න ඕන ටික මම පෙන්නුවා. ඒ වගේම දැන් ඔයාලා හිතන්නේ ඔයාට යන්න ඕනි ඔයාගේ ලොකේෂන් එකේ ඉඳන් නෙවෙයි. දැන් ඔයාට මොකක් කරේ බලා ගන්න ඕනේ. ඔයාට දැන් බලා ගන්න ඕනේ මේක මම නිකන් ගන්න මේ නිකම් කියලා. නිකම් හොස්පිටල් එක ගානේ නම් කොළඹ ෆෝට්. ඒ කියන්නේ කොළඹ කොටුවේ දුම්රිය ස්ථානයට යනකොට කොච්චර දුරක් තියෙනවද කියලා මට බලා ගන්න. එයා අන්න ඒ වගේ දෙයකට ඕනේ නම් ඔයාලට පුළුවන් මෙතනින් මේ නිල් පාට අයිකන් එකක් තියෙන්නේ. ඔය බ්ලූ කලර් අයිකන් එක ඔබන්න. ඒක ඔබලා අනිවාර්යෙන්ම මේ ඒ කියන්නේ මේ බටන් එක ඔබන්න නිල් පාට බ්ලූ කලර් අයිකන් එක ඔබන්න කලින් අනිවාර්යෙන්ම ඔයාලා මේක ඔබන්න ඕනේ. මේක ඔබලා මෙතනින් මේ නිල් පාට ඩොට් එකක් මැදින් සාමාන්‍ය විදිහට ඔයාලට මම මේක තේරුම් ගන්න කියන්නේ. මේ විදිහට නිල් පාට ඩොට් එකක් පේනවා නම් ඔයාලගේ ලොකේෂන් ඔන්න වෙලා තියෙන්නේ. ඒක කිසි ප්‍රශ්නයක් නැහැ. ඉතින් ඔයාලා දැන් යන්න ඕනේ නිකම් හොස්පිටල් එකේ ඉඳන් කොළඹ කොටුවට කොච්චර දුරද කියලා බලා ගන්න ඕන කියමුකෝ. ඒලා මෙතන your location කියන එකට ඔයා දෙන්න ඔයාට කොතන ඉඳන් කොතනද බලන්න ඕනේ කියලා. දැන් හිතන්න මම නිකම් හොස්පිටල් කියලා මම ගහන්නම් මෙතන. අර නිකම් හොස්පිටල් වල නිකම් ජෙනරල් හොස්පිටල් වල ඉඳන් මට බලන්න ඕනේ කොළඹ පෝට් වලට. ඒ කියන්නේ කොළඹ කොටුවට දුම්රිය ස්ථානයට. කොළඹ පෝට් රේල්වේ ස්ටේෂන්. හරි. මෙතන ඊට පස්සේ ඔයාලට පෙන්නනවා මම නිකම් හොස්පිටල් එකේ ඉඳන් මෙතන ඉඳන් නිකම් හොස්පිටල් එකේ ඉඳන් ඔයාලට මෙතන පේනවාදී කොළඹ කොටුවට යන්න තියෙන දුර. ඉතින් මෙතනින් පෙන්නනවා ඒවා සාමාන්‍යයෙන් මට ඇයිටම් බයික් එකේ ගියොත් මෙතන මම බයික් එකේ මෙතන දාලා තිබ්බේ. මෙතන බයික් එකේ මම දාලා තිබ්බේ. බයික් එකේ ගියත් මට පැයක් යනවා කිලෝමීටර් 35ක් මට යනවා. වාහනයක දැම්මොත් හයිවේ එකෙත් යන්න කියාවක් තියෙනවා. මට හයිවේත් පෙන්වනවා මෙතනින්. හයිවේ එකේදී විනාඩි 47යි යන්නේ. එතකොට කිලෝමීටර් 37ක් තියෙනවා වාහනයක යනවා නම්. ඒ වගේම ඔයාලට දැන් හිතන්නේ ඔයාලා දැන් යන්න ඕන තැන හරියට මැනුවල් දැන් බස් එකේ යන්න ඕනේ. පබ්ලික් සර්විස් එක ඔයාලා යන්න ඕනේ. ඔයාලට බස් එකේ යන්න ඕන නම් කොහමද යන්නේ ඔයාලා? නිකන් හොස්පිටල් එකේ ඉඳන් කොළඹ කොටුවට. අන්න ඒම නම් ඔයාලට බලා ගන්න තියෙන්නේ. ඔයාලට මෙතනින් පොඩි පබ්ලික් සර්විස් එක පේනවා. ඉතින් දැන් මේකක් මේ අයිකන් එක බලන්න. මේ අයිකන් එක බලට පස්සේ ඔයාලට පෙන්නනවා ඔයාලට යන්න ක්‍රම 4ක් පෙන්නනවා. ඉතින් ඔයාලට 244 බස් එකේ නැගලා, ඒ කියන්නේ කොළඹ මිනිකම් හොස්පිටල් එක ගාන 244 බස් එකේ නැගලා ඔයාලට පුළුවන් 18 කණුවෙන් බැලලා ආයෙත් කොළඹ ෆෝඩ් 240 AC බස් එකක් ගන්න. ඔයාලට ඒමත් යන්න පුළුවන්. ඔයාලට මේක ගත්තොත් ඔයාලට පෙන්නනවා නිගම්බු ජෙනරල් හොස්පිටල් එකේ ඉඳන් ෆයින් ඔයා යන්න ඕනේ මීටර් 130ක් ඔයා යන්න ඕනේ 240න් 3 කටුනායක බස් ගන්න තැනට. කටුනායක බස් ගන්න තැනින් බස් එක ගන්න. බස් එක අරගෙන ඔයාලට රයිට් දාතා ස්ටොප්ස් 17ක් තියෙනවා. ඒක විනාඩි 20ක් යනවා. නන්දියක නමක් තියෙනවා. මේ හන්දිය නම දෙන පෙන්නනවා තෙල්වත් හන්දිය, ගල්කන්ද හන්දිය, තලාදු හන්දිය, තලාදු අන්න ඒ වගේ පෙන්නනවා. කටුනායක රේල්වේ බස් ස්ටොප් අන්න ඒ වගේ පෙන්නනවා. ඔයාලට නවතින්න ඕනේ. මොකක්ද ඒකට කියන්නේ බස් වලට මෙතනින් ඔයාලට පෙන්නනවා. ඊට පස්සේ ඔයාලට මෙතනින් බයින්න ඕනේ 18 කණුවෙන් බෑලා ඔයාලට එතන ඉඳන් ආයේ නිකම් නිව් කැලණි බීච් බස් ස්ටොප් එකෙන් බහින්න ඕනේ. බස් ස්ටොප් එකෙන් බැහැලා ඔයාලා ආයේ පෙත්තවලට 180 බස් එක ගන්න ඕනේ. ඉතින් මෙතන 180 කියලා බස් වලට පෙන්නනවා. මෙතන බස් නම්බර්ස් ටික. ඉතින් ඔයාලට බස් රූට් එක මෙතනින් හොයාගන්න පුළුවන්. නිකම් රේල්වේ ස්ටේෂන් එකේ ගියොත් ඔයාලට කෝච් කියන පාරත් ඔයාලට පෙන්නනවා. ඔයාලට මේක හිතනවා පැහැදිලි ඇති කියලා හිතනවා. ඉතින් ඔයාලට මේම බලා ගන්න පුළුවන්. ඔයාලට පබ්ලික් සර්විස් එක කියනවා නම් බස් රූට් එකයි බස් එකේ නම්බර් එකයි. හරි. ඊට පස්සේ අපි දැන් බලමු සර්ච් එකකින් ඔයාලට අවශ්‍ය ලොකේෂන් එක ඔයාලා ගාලා බලන්න. ඒ කියන්නේ ඔයාලට දැන් බලන්න ඕන තැන මම නිකන් හොස්පිටල් කියලා ගහලා පෙන්නන්නම් ඔයාලට. ඒතකොට ඒක පෙන්නන නිකන් හොස්පිටල් එක ගැන තමයි පෙන්නන්නේ. විස්තර පෙන්නනවා. මෙතනින් යන්න ඩිරෙක්ෂන් එකේ බුවොත් අපේ තැන ඉඳන් අපිට මේ ලොකේෂන් එකට යන්න ඕන විදිය පෙන්වලා කලින් මුලින්ම බලපු විදියට පෙන්වන්නම් ඔයාලට ඔබලා නේ. ඔයාලට ඒක පෙන්න බස් එක යන 226 බස් එකේ නැගලා ගියා කි 225 බස් එකේ ගියා කි අන්න ඒවා පෙන්වනවා. පබ්ලික් සර්විස් මන් දාලා තියෙන නිසා බයික් එකේ දැම්මොත් ඔයාලට බයික් යන්න ඕන පාර මෙතනින් පෙන්වනවා. ස්ටාර්ට් දුන්නොත් අපේ ලොකේෂන් එක අපි යන ස්ටාර්ට් එක පටන් ගන්නවා. ඒ කියන්නේ ස්ටාර්ට් දුන්නොට පස්සේ තමයි අපි යන්න පටන් ගන්න. එතකොට තමයි අපිට යන්න පාරවල් ලයිට පෙන්වන්නේ. ඉතින් කෝල් දුන්නොත් ආයෙත් නිකන් හොස්පිටල් එකේ නම්බර් එක වැටෙනවා. ඉතින් මේ විදිහට අපිට බලා ගන්න පුළුවන් එතන සර්ච් කරලා. ඊට පස්සේ ඔයාලට දැන් පේනවා ඇති මෙන්න මෙතන
නෑ මේක කලින් තමයි සර්ච් කිය දුන්නට පස්සේ ඔයාලට පරණ ඔයාලා සර්ච් කරපු ඒවාත් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට මෙතන පේනවා ඇති ඔයාලගේ ඊමේල් එකට දාලා තියෙන ෆොටෝ එක නැත්තම් ලෝගෝ එක නැත්තම් අකුරක නමක් කෝඩින් ෂොප් නමක් වගේ පේනවා ඇති. ඔයාලා මේක බණ්ඩ. මේක ඔයාලා ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් turn on incognito mode කියලා. ඒ කියන්නේ ඔයාගේ යන ඒ කියන්නේ ඔයා දාන map එකේ history එක save වෙන්නේ නැහැ. මෙතන your profile කියලා කියපුවොත් ඔයාලට බලා ගන්න පුළුවන් ඔයා කලින් ගිය ගමන් මේ හැම තැනම බලා ගන්න පුළුවන් මෙතන ඉඳන්. ඊට පස්සේ මම ආපහු ඒක බලලා save දෙපුවොත් අපි save කරපු location බලා ගන්න පුළුවන්. your timeline දැන් අත්‍යවශ්‍ය දේවල් විතරයි මම උදේ කියන්නේ. your timeline කියන්නේ අපි ගිය පැති අපි ගිය තැන් ඔතනින් බලා ගන්න පුළුවන් ඔයාලට. මම අද දවසවත් ගියේ නැහැ. ඉතින් අද ඔවත් ඉන්නන්නේ නැහැ. අගෝස්තු 1 මෙතන මම ගිය පහර මෙතන පෙන්නනවා ඔයාලට. ඉතින් මම බයික් එකේ ලොකේෂන් දාන් ගිය පහර ලොකේෂන් දැම්මා ඕ නැත්නම් ලොකේෂන් ඔන් කරලා තියෙනවා නම් මේක අනිවාර්යයෙන්ම සේව් වෙනවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ලොකේෂන් ෂෙයාරින් වැදගත් මේක. දැන් හිතන්න ඔයාගේ යාළුවෙක් ඉන්නවා කොහෙද නෑ හිතන්න ඔයාගේ යාළුවෙක් ඉන්නවා කොහෙද දුරක ඉන්නවා. දැන් ඔයා බයික් එකේ යනවා. නමුත් ඔයා දන්නේ නැහැ යාළුවෝ කොතනද හරියටම ඉන්නේ කියලා. එහෙනම් ඔයා ලොකේෂන් ෂෙයාරින් ඔබන්න. ලොකේෂන් ෂෙයාරින් ඉවුවට පස්සේ ඔයාලට මෙතනින් පෙන්නයි නිව් ෂෙයා කියලා එකක් පෙන්නනවා. මේ නිව් ෂෙයා කෙනෙක් උඩ ඔබන්න. නිව් ෂෙයා කෙනෙක් ඉවුවට පස්සේ කන්ටිනියු දෙන්න. දුන්නට පස්සේ ඔයාලට මෙතනින් පෙන්නයි ඔයාලට ලොකේෂන් එක දෙන්න ඕනේ එකව එක කියන්නේ පැයකටද නැත්නම් ඒ ඩායත් ඔයා ඇවිල්ලා ඕෆ් කරනකන්ද කියලා. හැබැයි මේක කරන්න ඕනේ ඔයාගේ යාළුවගේ ෆෝන් එකෙන්. මොකද යාළුවා ඉන්න ලොකේෂන් එකට ඔයාලට යන්න ඕන නිසා යාළුවා තමයි මේක කරලා වට එවන්න ඕනේ. until you turn this off මේක ඉතින් ඔය girlfriend කරන්න පුළුවන්. girlfriend යන්න එතන බලා ගන්න අවශ්‍ය නම්. ඉතින් මේක ඔයාලා ඔයාලට මෙතනින් ඔයාලට මෙතනින් එවන්න පුළුවන්. ඔයාලට මේ ෆෝන් නම්බර් එකට මැසේජ් දාන්න ඕන ෆෝන් නම්බර් මැසේජ් දාන්න පුළුවන්. නැත්නම් මේ මෝ කියන එක ඔයාලා ඔයාලට පුළුවන් normal විදියට නම්බර් එක දාලා මැසේජ් එකක් එවන්න. හරි. ඉතින් ලොකේෂන් ෂෙයාරින් එකෙන් ලොකු දෙයක් අත් කරගන්න පුළුවන්. ලොකේෂන් ෂෙයාරින් කියන එක එවුවා. ඊට පස්සේ ඊට ලින්ක් එකක් ඔයාලට ඒවා ලින්ක් එක ක්ලික් කරපු ගමන් ඔයාලට පෙන්නනවා ඔයාගේ යාළුවා ඉන්න තැන. අනිත් එක ඊට පස්සේ ඔයාලට මෙතන බලන්න පුළුවන් ඕෆ්ලයින් මැප් කියලා එකක් තියෙනවා. ඕෆ්ලයින් මැප් කියන්නේ ඔයාලට අවශ්‍ය මැප් එකේ කොටසක් ඔයාලා ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් සාමාන්‍ය විදිහට යන තැනක් නම්. එතකොට ඔයාලා data on නොකර ඔයාලට ලොකේෂන් එක Google Map එකෙන් දාන්න යන්න පුළුවන්. ඉතින් ඔයාලට ඕන නම් මුළු සම්පූර්ණ එක මෙයා කරගන්න පුළුවන්. ඉතින් අවශ්‍ය කොටස ඔයාලා මේ ඇඟිලි දෙකෙන් zoom කරලා ඔයාලට දාගන්න පුළුවන්. ඊට පස්සේ බලමු අපි your data in maps offline. ඉතින් offline maps කියන්නේ ඔයාලා download කරපු එක දැන් කලින් මම පෙන්නුවා ඇඟිලි දෙකකින් ඒක download කරගෙන ඔයාලට offline map එක බලා ගන්න පුළුවන්. මම offline මම map එක සම්පූර්ණ map එක download කරන් තියෙන සම්පූර්ණ map එක megabyte 188ක් වුණා මැයි 27 වෙද්දි. දැන් නම් කොහොමද දන්නේ නැහැ. හරි. ඊට පස්සේ යාළුවනේ your data in maps. ඉතින් ඔයා ගිය තැන් මේවා තමයි මේකෙන් පෙන්වන්නේ. ඉතින් ඒව බලන්න උවමනාවක් නැහැ. මෙතනින් ඔයාලට මේ ගිය තැන් මේ බැලුවා හැකි. ඉතින් අත්‍යවශ්‍ය දෙයක් නෙවෙයි මේක. ඉතින් වැදගත්ම දේවල් ටික තමයි මම ඔයාලට දැන් පෙන්නුවේ. දැන් හිතන්න ඔයාලට දැන් ඕනේ ඔයා ඉන්න තැන. මේ ඉන්න තැන මම ගන්න. ඉතින් ඔයා දැන් මෙතන ඉන්නේ ඔයාට දැන් අවශ්‍යයි ළඟම තියෙන කඩේකට යන්න. එතකොට ඔයා ගහන්න near me restaurant හරි nearby restaurant හරි ගහන්න. ඒක නෝස්ටාර් තියෙන විදිහට ඔයා ගහන්න. එතකොට මෙතනින් ඔයාට ඔයාගේ ළඟම තියෙන restaurant එක ඔයාට මෙතන පේන්න පටන් ගන්නවා. මේ කිලෝ මිලි මේ මෙතනින් ඔයා ළඟම තියෙන restaurant එක පේන්න ගන්නවා. ඒ වගේම gas station and petrol ගන්න තැන. ඉතින් ඔයාලට ඒ විදිහට ඔයාලට අවශ්‍ය සැලුන් එකක් මොන සැලුන්. හැබැයි Google Maps එකට දාලා තියෙන සැලුන් විතරයි එන්නේ. මේ වගේ සැලොන් කියලා ගැවට පස්සේ මේ තියෙන්නේ ඔයාලට මෙතන සැලොන් ටිකක් පෙන්වන්න පටන් ගන්නවා. ඉතින් යාළුවනේ Google Map එකෙන් සම්පූර්ණ වීඩියෝ එක මෙච්චරයි. වීඩියෝ එක ගොඩක් දික් වුණා. එහෙනම් යාළුවනේ සිල්දනාතුම සුබ දවසක් බොහොම ස්තුතියි වීඩියෝ එකක් බලුවට. දිගටම අපිත් එක්ක අඳු වෙන්න කියලා ආරාධනා කරනවා. මම නිව්ටෙක් YouTube channel එකේ සඳ